आईबोवान कालीन प्रवृत्ति वार्ता करने प्रमुख आसियत रात्रि प्रवृत्ति विकास में मम कविंदु विजयवर्धन प्रथम सिरस्ताल युगधन विपेत्सम सलका बेलीमट पंचपुद्गल श्रेष्ठाधिकरण विनसुरुमडुल्ला दकुनु आफ्रिकावेन वेगेन व्याप्तवन नव कोविड प्रभेदया रोगी प्रतिशत वेडिवीम निसा कोविड मरण वेडिवेला विशेषज्ञ वैद्य हेमंत कियाई हेटट वेडियायट बूस्ट एन्नत जंगम सेवा मगिन जनपति नियोग कराई अपे रटे कोविड रोगेंटात मोल्लु पिरवीर करल इंधन मिल तीरणे करण स्थाय करण अरमुदल गेन गम्मन पिल कियाई मिल सूत्र गेन हिटपु मुदल लमतित कियाई आंडु सह श्रीलंका निदहस पक्षे अतर सीतल युद्धे वाक संग्रामय देगोल्लु मरागन्न कोट एलियटेन होरकम गेन अनुर कियाई आयवे निसा उनुसुम्वु मेदिनिगिरिय प्रादेशीय सभाव तिस्सट एरहिव तेमिलिपाटिन सरसुनु कांतावान पुरुष केंद्रीय समाजे वेनस्करन्न सूदानम सजित गैस सिलिंडरेट मुकद वेन्ने पिपरुनु गैस गेन बोरु कीर निलधारीन अत्तडंगुवट गन्न मुजिब इल्लाई रासायनिक पोहोर नाट्य अवसान जेसी कियाई कैटेयम कल आइसदावन पतेकट गोडबैस्वू गुवन यानेय प्रथम एन देशीय पुआल දකුණු අප්‍රිකාවෙන් නව කොවිඩ් ප්‍රභේදයක් හඳුනාගෙන තිබෙනවා මෙය B.1.1.529 ලෙසයි නම් කර ඇත්තේ ශීඝ්‍රයෙන් ව්‍යාප්ත වන මෙම නව ප්‍රභේදය තවම ඩෙල්ටා ඇල්ෆා හෝඩියේ අකුරු ක්‍රමයට නම් කර නැහැ මෙම නව ප්‍රභේදය සාමාන්‍ය PCR පරීක්ෂණ මගින් හඳුනාගත හැකි බවයි දකුණු අප්‍රිකානු විද්‍යාඥයින් පවසන්නේ कोविड वायरसे विविध प्रभेद मतुकर्मी लोके पुरादन वसर देखक पमन कालेक सिट व्याप्त विनवा समस्त लोक जनगहनेन मेवन विट लक्ष पान हकट वैडी पिरिसाक मियोगोस अवसान कोविड वायरसे पैतिरिन वेग्यानु एह विकुर्तिता एति विनवा कोविड डेल्टा प्रभेदे एति उवेत एलेसाई ए अनुव कोविड वायरसे मूल स्वभावे विनाश वेमिन विविध प्रभेद निर्माणे वेमिन पवतिनवा दकुनु अफ्रिकावेन दैन नव प्रभेदयक वार्ता वी तिबिनवा एय B.1.1.529 लेस हंदुन्वा तिबिनवा शीघ्र व्याप्तियक पिन्नुम करन नव प्रभेदे सामान्य PCR මගින් හඳුනාගත හැකි බවයි වාර්තා වන්නේ මෙම නව ප්‍රභේදය ඩෙල්ටා ඇල්ෆා වැනි ඉංග්‍රීසි හොඩියේ ආකාරයට නම් කිරීම අද බොහෝ විට ලෝක සෞඛ්‍ය සංවිධානයේ සිදු කිරීමට ඉඩ තිබෙනවා නව ප්‍රභේදයේ වාර්තා වීමත් සමග එහි ක්‍රියාකාරීත්වය සහ කොවිඩ් එන්නත් අතර ඇති සම්බන්ධතාවය අලුතින් අධ්‍යයනය කිරීම ආරම්භ වී තිබෙනවා ලෝකයේ රටවල් ගණනාවක් දැනටමත් නව කොවිඩ් ප්‍රභේදය පිළිබඳ දැඩි අවධානයක් යොමු කර ඇති බවයි වාර්තා වන්නේ वायसा उर्दू हेटट वेडी सियलु दिनाट जंगम सेवा मगिन बूस्ते इन्नात लबादीमट जनाधिपति वरया अद नियोग करतिबेनवा जनाधिपति वरया मेम नियोगे सिदु कले अद पेवती कोविड मर्दन कमिटू रैस्वीमेदी मे अतर मोल्लु पिरिव्यु औषधय मेरटट गेन्वीम पिलिबंदवद मेहिदी साकच्छा वी तिबेनवा कोविड मर्दन एनते देवन मात्राव लबागेन मास तुन इक्म ऊ वयसा उर्दू हेटर वेडी सीलु पूत्कलेंट जंगम सेवा मकिन बूस्टर एनत लबादीमट कटियुतु करनेस जनाधिपति गोटाबे राजपक्ष महता सौख्य बलधारींट उपदेस लबादी तिबेनवा ए अद कोविड मर्दन विशेष कमिटुव रैस्वू अवस्थावेदी रोहल वैद्य सायन सदहा पेमिनेन वयसा उर्दू हेट इक्म ऊ सीलु दिनाटद एम सायन तुलती बूस्टर एनत लबादीमटई तीरणे करैत्ते एसेम कोविड मर्दन देवन एनत मात्राव लबा මාසයක් ඉක්ම වූ වයස අවුරුදු 20ට වැඩි බෝ නොවන රෝගවලින් පෙළෙන සියලු දෙනාටද තුන්වන මාත්‍රාව ලබා දීමට තීරණය කර තිබෙනවා. කොවිඩ් රෝගීන් සඳහා ලෝක සෞඛ්‍ය සංවිධානයේ නිර්දේශ කළ මොල්නුපිරවීර් කරල ලබා දීම පිළිබඳවද මෙහිදී සාකච්ඡා කර තිබෙනවා. කොවිඩ් එන්නත ගෙන් වූ ආකාරයටම රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාව මගින් අදාළ ඖෂධ මෙරටට ගෙන්වීමට කටයුතු කරන ලෙසයි ජනාධිපතිවරයා උපදෙස් ලබා දී ඇත්තේ. कोविड अवधानम पिलिबंद ग्राम्य जनताव तुल एति अडु सलकिल्ल पिलिबंदवद मेहिदी साकच्छा कर तिबेनवा පවතින වසංගත තත්ත්වය සම්බන්ධයෙන් විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා මෙලෙස අදහස් පළ කළා. අපි කියන්නේ මේ මරණ වැඩි වෙනවාය කියන්නේ මේ රෝගවල යම් ප්‍රතිශතයක් රෝගීන් මේ ඉන්නවාය කියන එක. ඒ නිසාම තමයි අපි හැමෝටම කියන්නේ මේ රෝගීන් හොයා යන ක්‍රියාවලිය අපි කරගෙන යන අතරතුර රෝග තත්ත්වයකට පත් නොවී ආරක්ෂා වීමේ සෞඛ්‍ය පුරුදු අනුගමනය කරන්න කියලා. මොකද අපිට මරණ ලෙසින් දකින්නේ දැනට සති කිහිපයකට කලින් අපි දුටුව එහෙම නැත්නම් එවකට සිට රෝගීන්ගේ ප්‍රතිශතයක්. ඒ වගේම තමයි ඉදිරියේදී මරණ වැඩි වෙනවා නම් අපිට කියන්න තියෙන්නේ රෝගී පැතිරීමේ ප්‍රමාණය වැඩි වීමකුත් මේකෙන් පිළිබිඹු වෙනවා කියලා.
බණ්ඩාරවල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කොට්ටාශයේ සිදු කළ රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණ 67කින් 22 දෙනෙකු කොවිඩ් රෝගීන් බවට තහවුරු වී තිබෙනවා. ඒ අතර පාසල් ළමුන්ද සිටින බවයි අප වාර්තාකරු ප්‍රකාශ කළේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සහ රජය අතර හටගෙන ඇති සීතල යුද්ධය අදත් දේශපාලන කරළිය උණුසුම් කළා. පාර්ලිමේන්තුව තුල මෙන්ම එන් පිටතත් ඒ පිළිබඳව විවිධ අදහස් පළ වුණා. ජනතා විමුක්ති පෙරමුණේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතාද අද පාර්ලිමේන්තුවේ සීතල දේශපාලන වාග් සංග්‍රාමය පිළිබඳව කතා කළා. මේවන විට වර්තමාන ආණ්ඩුවේ ප්‍රධාන හවුල්කාර පක්ෂය වන ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හා ආණ්ඩුව අතර සීතල යුද්ධයක් ආරම්භ වෙලා තියෙනවා. ඒ සීතල යුද්ධයේ පළමු වෙඩිමුරේ පත්තු කළේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතායි. ඔහු ප්‍රසිද්ධියේම ප්‍රකාශ කළේ පාස්කු ප්‍රහාරයට හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන හා හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ යන මහත්වරුන් ඇතුළු ඇමති මණ්ඩලය වගකිව යුතු බව කොමිෂන් වාර්තාවේ සඳහන් වන බවයි. කතෝලික සභාවෙන් දිගින් දිගටම පාස්කු ප්‍රහාරයකින් හෙලිකන් ලෙස බරපතල බලපෑමක්ද එල්ල වෙමින් තිබෙනවා. ජනාධිපතිවරයාගේ ප්‍රසිද්ධ ප්‍රකාශයත් සමග පාර්ලිමේන්තුව තුළද උණුසුම් තත්ත්වයක් හටගත්තා. ඊට මුලපිරුවේ කෘෂිකර්ම අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතායි. ඔහුට පිළිතුරු දුන් හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පැවසුවේ අපි ගහන්නේ වෙන විදිහකට කියලයි. අපිට පුද්ගලිකව ගහන්න ඕනේ නැහැ. හැබැයි ගහන ඕන අපිත් ගහනවා. ඒක හොඳට මතක තියාගන්න. නිකම් මේ කොන්ද පස්සර තියාගෙන නපුස්සකව වෙන්න අපි ලෑස්ති නැහැ. අපිට පෞද්ගලික ගැටුමට ලෑන්න අපිට අවශ්‍යතාවයක් නැහැ. හැබැයි පුතේ ගැහුවොත් අපිත් ගහනවා. මතක තියාගන්න. හිටියත් එකයි නැතත් එකයි අපිට ගැහුවොත් අපිත් ගහනවා. අපි නම් ගැහුවොත් ගහන්නේ නැහැ. අපි නම් ගැහුවොත් අනුකම්පා කරනවා. ඒ ගහ ගන්න જાති මිනිස්සු නෙවෙයි අපි. ඒක නිසා අපි ගැහුවොත් ඔය කියන විදිහට නෙවෙයි ගහන්නේ වෙන විදිහකට. ඒකත් මං කියන්නට ඕනේ. දයාසිරි ජයසේකර ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මහලේකම්වරයා තම නායකයා වන මෛත්‍රීපාල සිරිසේන මහතාට එළව චෝදනාවලට බරපතල ලෙස විරෝධය පළ කළා. ගහන්න ඕන නම් අපිට ගහන්න. හැබැයි අපේ පක්ෂ නායකට ගහලා මේ වැඩේ ඉදිරියට කරගෙන යන්න හැදුවොත් මේක විශාල අර්බුදයකට යන තැනකට පත් වෙයි කියන එකත් අවසාන වශයෙන් මතක් කරමි. වර්තමාන ආණ්ඩුවේ 3/2ක බලය රඳා පවතින්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මන්ත්‍රීවරුන් 14 දෙනාගේ සහය මතයි. අපේ රටේ දේශපාලන කරළිය උණුසුම් කළ මේ අලුත්ම වාග් සංග්‍රාමය අදත් ප්‍රධාන මාතෘකාවක් බවට පත් වුණා. පාර්ලිමේන්තුව ඇතුළත සහ පිටතදීත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හා ආණ්ඩුව අතර හටගෙන ඇති සීතල යුද්ධය පිළිබඳව අදහස් පළ වුණා. එතුමා කිව්වා මේ අපි ගහන ගැහිලි වෙනමම ක්‍රමයක් කියලා. ඉතින් ඒකෙන් හින්දා අපේ එදා ඒ සාරාන් ගැහිල්ලත් ඒ විදිහේ ගැහිල්ලක් වෙන්නේ නැති නිසා ඒ ගැහිලි තවදුරටත් ගහන්න නැති වෙන්න අපි කටයුතු කරන්න ඕනේ. ඉතින් ඒ නිසා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයක් අපිට ගැටලුවක් නැහැ. එයා අපිත් එක්ක ඉන්නවා. එක්කෙනෙක් දෙන්නෙක් ගියා කියලා අපිට ප්‍රශ්නකුත් නැහැ. ඔය හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන පක්ෂය විනාශ කරා. අද මේ ආණ්ඩුවත් විනාශ කරන්න හදන්නේ. එතුමා සම්පූර්ණ වග කියන්න ඕනි පාස්කු ප්‍රහාරයට. නීතිය එතුමාට විරුද්ධව ක්‍රියාත්මක වෙන්න ඕනි කියන ස්ථාවර ඉදන් මම කතා කරන කෙනෙක්. එතුමා පෞගිය කාලේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මන්ත්‍රීවරු එළිය කතා කරන දේවල් අපි අහගෙන ඉන්න. හැමදාම කටවහගෙන ඉන්න බෑ. ඉතින් එව්වට උත්තර දෙන්නකොට රිදෙනවා. රිදෙනකොට ඒකලන් කියන දේවල් ගොඩක් දේවල් අපිට කියන්න වෙයි. මගේ මතය හැමදාම කියපු කෙනෙක් මම විශ්වාස කරන ආණ්ඩුවක් හැටියට ශක්තිමත්ව ගෙන යන්න නම් කවුරු හරි ඉන්න බැරි නම් මේක ඇතුළේ ඉඳන් සීලවර ප්‍රසාද අරගෙන බොරුවට කෑ ගහන්න නැතුව එළියට යන්න ඕනේ. එහෙම නැත්නම් ආණ්ඩුවත් එක්ක වෙලා කටයුතු කරලා යන්න. එච්චරයි දෙකෙන් එකයි තියෙන්නේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අද පොඩියට පේනවන්න පුළුවන් සමාවුන්ට. හැබැයි ඒ පොඩියට පේන්නේ තමන්ගේ මහගෙදර කියන එක අමතක කරගන්න එපා. ගියපු ආයත තරහ වෙච්ච ආයත අන්තිමට වැඩෙන්න දෙයක් දා මොකද්ද? ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කියන ඒ අපේ මහගෙදර. අද අපි ආණ්ඩුව ඇතුළ හිටියට අපේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය දේශපාලන ක්‍රීමේ අයිතිය අපට තියෙනවා. තැන් තැන් වල ආඩපාලි කියලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ශක්තිමත් පක්ෂයක් බවට පත් කිරීමේ ඒ අරමුණ අපේ ඈත් කරන්න කාටවත් පුළුවන් කමක් නැහැ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය නැවත වතාවක් ශක්තිමත් කිරීම වෙනුවෙන් අපිට කාගෙන්වත් අවසර ගන්න ඕන කමකුත් නැහැ. මේ දේශපාලන වාග් සංග්‍රාමයේ දෙස ජනතා විමුක්ති පෙරමුණ නායකයා අද වෙනත් කෝණයකින් බැලුවා. ඔහු පවසන්නේ දෙගොල්ලෝම තම තමන් කරපු දේවල් කියනකොට ජනතාවට ඇත්ත දැනගැනීමට ඒ අයගේ කටින්ම අවස්ථාව උදා වන බවයි. ඉතින් මං හිතන්නේ මේ පාර්ලිමේන්තුව අපි පසකට වෙලා තමුන්නාංශලගේ විවාද දිහා බලාගෙන හිටියොත් අපිට තේරුම් ගන්න පුළුවන් මේ රටට මොකද්ද සිද්ධ වෙලා තිබෙන්නේ කියලා. ඕක පතුලට අවුස්සන්න අවුස්සන්න බොහෝ දේ එළියට එන්න පුළුවන්. ඒ නිසා ඇත්තටම අපි කැමති ඒක අවුස්සනවා නම් අපි පසකට වී බලා සිටිමු. තැඹිලි පාටින් සරසනු කාන්තාවන් අද දිවයිනේ ප්‍රදේශ කිහිපයකදීම විරෝධතාවයක නිරත වුණා. ඒ පසුගියදා පාර්ලිමේන්තු මන්ත්‍රී තිස්ස කුට්ටියාරච්චි මහතා සිදු කළ ප්‍රකාශයකට විරෝධය පළ කරමිනුයි. සමගි ජනබලවේග කාර්යාලය හෙට තැඹිලි පාටින් ආලෝකවත් කිරීමට තීන්දුව කර තිබෙනවා.
ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී තිස්ස කුට්ටිආරච්චි මහතා විපක්ෂයේ රෝහිණී කවිරත්න මන්ත්‍රීවරිය ඉලක්ක කරගෙන සිදු කළ ප්‍රකාශය රටේ සමස්ත කාන්තාවන් අතර අප්‍රසාදයට ලක්වන මාතෘකාවක් බවට පත් වෙලා මේ සම්බන්ධයෙන් ඇතැම් දේශපාලන පක්ෂ සිවිල් සංවිධාන ඇතුළු කාන්තා සංවිධාන සිය විරෝධය පළ කරමින් සිටිනවා රටේම කාන්තාවන්ට අවමන් කරමින් පාර්ලිමේන්තුව තුළ හැසිරීම පිළිකුලෙන් යුතුව හෙළා දකින බවයි සමගි ජනබලවේගය පැවසුවේ තිස්ස කුට්ටිආරච්චි මන්ත්‍රීවරයා අදාළ චෝදනා ප්‍රතික්ෂේප කරමින් පසු කීදා පාර්ලිමේන්තුවේ දී සඳහන් කළේ තමන් කාන්තාවන්ට අවමානයක් වන වචනයක් හෝ කියා ඇතනම් ජාතියින්ම සමාව ගන්නා බවයි. කෙසේ වෙතත් කතානායකවරයා තිස්ස කුට්ටිආරච්චි මන්ත්‍රීවරයාට එෙහිදී දැඩි ලෙස අවවාද කළා. මේ අතර සමගි වනිතා බලවේගය අද දිවයිනේ ප්‍රදේශ රැසක විරෝධතා සංවිධාන කර තිබුණා. ඒ තිස්ස කුට්ටිආරච්චි මන්ත්‍රීවරයා සිදු කළ ප්‍රකාශයට විරෝධය පළ කරමිනුයි. මේ සමගි ජන බලවේග ප්‍රධාන කාර්යාලයේ ඉදිරිපිට සංවිධාන කර තිබූ විරෝධතාවයයි. කාන්තා හිංසනය කියලා කියන කාන්තාවක් ඕනෑම කාන්තාවක් තමුන් අකමැති දෙයක් තමුන් අසතුටු වෙන දෙයක් යම් කිසි පුද්ගලයෙක් විසින් තමන්ට සිද්ධ කරනවා නම් අන්න එතන තමයි කාන්තා හිංසනය සිද්ධ වෙන්නේ. ඒක වාචිකව විය හැකියි ලිංගිකව විය හැකියි මානසිකව විය හැකියි. දැන් මේ අවස්ථාවෙත් අපි මේ වැඩසටහන කරනකොට සමහරට අපිට එහා පැත්තේ මේ පාරේ එහා පැත්තේ ඉන්න කට්ටියත් ඒවා මේවා වාචිකව කියනවා. අන්න ඒක තමයි හිංසනය කියලා කියන්නේ. මෙය වැළැක්වීම සඳහා තමයි අපි සියලු දෙනා එකහ වෙලා තියෙන්නේ. කාන්තාවන්ගේ අයිතිවාසිකම් සුරක්ෂිත කරන හැම අවස්ථාවෙම ක්‍රියාවෙන් එය පෙන්නපු ඉඩායකෙක් වෙ ඉදිරියේ තමන්ගේ ආරක්ෂාව වෙනුවෙන්, තමන්ගේ සුරක්ෂිතතාවය වෙනුවෙන්, තමන්ගේ සමානාත්මතාවය ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් පත් කරගන්න කියන ඉල්ලීමක් අපි මේ වෙලාවේ කරන්නේ. මේ සමගි වනිතා බලවේගය අද බණ්ඩාරවිල නගරයේදී පළ කළ විරෝධයයි. මේ අතර විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා ලුණුගම් වෙහෙර ප්‍රදේශයේ පැවති හමුවකදී ප්‍රකාශ කළේ පුරුෂ කේන්ද්‍රීය සමාජය දැන් වෙනස් කළ යුතු බවයි. මේ පුරුෂ කේන්ද්‍රීය යම් යම් ගතිපැවත වහා වෙනස් විය යුතු කාලය අද නිර්මාණය වෙලා තිබේ. දියුණු සමාජයක් කරා යන ගමනේදී කාන්තා හිංසනය, කාන්තා ප්‍රචණ්ඩත්වය සහ මුලින්ම ජන ජීවිතෙන් අපි ඉවත් කරන්නට ඕන. අපි මේ නිඳිත ක්‍රියාදාමය පරාජය කරන්න කාන්තා හිංසනේ කාන්තා ප්‍රචණ්ඩත්වයේ තිබෙන ජන සමාජය දියුණු සමාජයක් හැටියට කාටවත් හඳුන්වන්නට බෑ. එවන් සමාජයක් ප්‍රතිගාමී සමාජය. යුගදන වී ගිවිසුමට එරෙහි පෙත්සම් සලකා බැලීම සඳහා පංච පුද්ගල ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු මඩුල්ලක් නම් කර තිබෙනවා. අදාළ පෙත්සම් ලබන සඳුදා සිට එම පංච පුද්ගල විනිසුරු මඩුල්ල හමුවේ කැඳවීමට නියමිතයි. යුගදනවි බලාගාරයට එරෙහි පෙත්සම් විභාගය සඳහා පංචපුත්කල ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු මඩුල්ලක් නම් කර තිබෙනවා. මෙම පෙත්සම් මූර්තු ප්‍රනාන්දු ගාමිණි අමරසේකර හා අර්ජුන ඔබේසේකර යන ත්‍රිපුත්කල විනිසුරු මඩුල්ල හමුවේදී අද කැඳවනු ලැබුවා. අදාළ පෙත්සම් එළඹෙන සඳුදා දින කැඳවීමට නියමිතයි. ඒ අග විනිසුරු ජයන්ත ජයසූරිය, බුවනික අලු විහාරේ ප්‍රියන්ත ජයවර්ධන, විජිත් මලල්කොට හා එල්.ටී.බී. දෙහිදෙනී යන පංචපුත්කල විනිසුරු මඩුල්ල ඉදිරියේ මෙම පෙත්සම් වල වග උත්තරකරුවන් කර සිටින අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ඇතුළු අමාත්‍ය මණ්ඩලයේ සමාජිකින් වෙනුවෙන් නීතිපතිවරයා පෙනී සිටීමට නියමිතයි. නමුත් එම අමාත්‍ය මණ්ඩලයේ සමාජිකින් ලෙස කටයුතු කරන විමල් වීරවංශ, වාසුදේව නානායක්කාර හා උදේ ගම්මන්පිල යන අමාත්‍යවරුන් වෙනුවෙන් පෙනී සිටීම සඳහා පෞද්ගලික නීතිඥවරයෙකු ඉදිරිපත් කර තිබීම විශේෂත්වයක්. ඒ අනුව උදේ ගම්මන්පිල, විමල් වීරවංශ හා වාසුදේව නානායක්කාර යන අමාත්‍යවරුන් වෙනුවෙන් නීතිපතිවරයා පෙනී සිටින්නේ නැහැ. ඔවුන් වෙනුවෙන් ජනාධිපති නීතිඥ උදිත ඉගලහේවා මහතා පෙනී සිටින බවයි අද අධිකරණයට දැනුම් දුන්නේ. ඒ අනුව අදාළ පෙත්සම් පංචපුත්කල විනිසුරු මඩුල්ලක් ඉදිරියේ ලබන සඳුදා කැඳවීමට නියමිතයි. පූජ්‍ය ඇල්.ඒ. ගුණවංශ හිමියන් හා කාඩිනල් මැල්කම් රංජිත් හිමිපාණන්, සමගි ජනබලවේගයේ මහලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී රංජිත් මද්දුම බණ්ඩාර, ජනතා විමුක්ති පෙරමුණේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන සුනිල් හඳුන්වැති හා වසන්ත සමරසිංහ යන පාර්ශ්වයන් මෙම පෙත්සම ඉදිරිපත් කර තිබෙනවා. මෙම පෙත්සම් වල වග උත්තරකරු ලෙස මහින්ද රාජපක්ෂ මහතා ඇතුළු අමාත්‍ය මණ්ඩල සමාජිකින්, යුගදනවි බලාගාරයේ හිමි වෙස්ට් කෝස්ට් පවර් ප්‍රයිවට් ලිමිටඩ් එම සමාගමේ කොටස් පවරනු ලැබූ අමරිකානු සමාගම වන නිව් ෆෝර්ඩ්ස් එනර්ජි සමාගම නීතිපතිවරයා ඇතුළු පිරිසක් නම් කර තිබෙනවා. පෙත්සම් කරුවන් කියා සිටින්නේ කෙරවල පිටිය යුගදනවි බලාගාරයේ අයත් සමාගමේ ශ්‍රී ලංකා රජයට අයත් කොටස් වලින් 40%ක් වග උත්තරකාර අමරිකානු සමාගම වෙත පැවරීමට අමාත්‍ය මණ්ඩලය ගනු ලැබූ තීරණය යුක්ති සහගත වන්නේ නැති බවයි. මෙම තීරණය ගැනීමට පෙර ජාතික ආර්ථිකය හා ජාතික ආරක්ෂාව වැනි කරුණු කෙරෙහි අවධානය යොමු කිරීමට වග උත්තරකාර අමාත්‍ය මණ්ඩලය අසමත් වී ඇති බවද පෙත්සම් කරුවන් චෝදනා කර තිබෙනවා. එමෙන්ම අදාළ කොටස් පැවරීමේ ක්‍රියාවලිය හරහා මෙරට ගෑස් නිෂ්පාදනයේ ඒකාධිකාරය වග උත්තරකාර අමරිකානු සමාගම වෙත පවරා දී තිබෙන බව පෙන්වා දෙන පෙත්සම් කරුවන් මෙම කොටස් පැවරීමේදී විධිමත් ටෙන්ඩර් පටිපාටි අනුගමනය කර නැති බවද සඳහන් කළා.
මේ හරහා අදාළ කොටස් පැවරීමේ ක්‍රියාවලිය තුළ පවතින පාරදුෂ්‍ය භාවය පිළිබඳව බරපතල ගැටලු මතුවී තිබෙන බවයි ඔවුන් පෙන්වා දෙන්නේ. එබැවින් අමාත්‍ය මණ්ඩලය කිසිදු සාධාරණ කරුණු අධ්‍යයනයකින් තොරව අදාළ කොටස් පැවරීමට ගනු ලැබූ තීරණය තුළින් රටේ මහජනතාවගේ මූලික අයිතීන් උල්ලංඝනය වන බවට තීන්දුවක් ලබා දෙන ලෙසයි පෙට්සම් කරුවන් ශ්‍රේෂ්ඨාධිකරණයෙන් ඉල්ලා සිටින්නේ. එමෙන්ම යුගදනවි බලාගාරයේ සතු රජයේ කොටස් පැවරීමට අමාත්‍ය මණ්ඩලය ගනු ලැබූ තීරණය බලරහිත කිරීමේ ආඥාවක් නිකුත් කරන ලෙස ඔවුන් අධිකරණයෙන් ඉල්ලා සිටිනවා. අපිට විශ්වාසයක් තියෙනවා අග්‍රවිශ්වකාරවරයා ප්‍රමුඛ පංචපුජ්‍යල මණ්ඩලයේ ඉදිරියේ මෙම ඇමරිකාවත් සමග අත්සන් කරන ලද ගිවිසුම නීතියට පටහැනි කියන තීන්දුව වැඩි ඈතක නැ ඉතාම විගසින් සිද්ධ වෙයි කියන විශ්වාසය අප සතුව තියෙනවා. ලංකාවේ පරමල්ල සීලම සේවකයෝ බලාගාරවල ඉවත් වෙලා කාර්යාල වැඩබිම් වලින් ඉවත් වෙලා සමස්ත සේවකයෝ කොළඹට එනවා. එළඹෙන දෙසැම්බර් 8 වෙනිදා අපි ආණ්ඩුවට කළ විදුලිය පවත්වා ගන්න යන ආණ්ඩුව අකීමක්. ඒස ආණ්ඩුව අපි කියනවා තත්ති තාමත් බැරෑරු කරුණා කළා ලංකා විදුලි බල මණ්ඩල ඒකාබද්ධ වෘත්තීය සමිති සංධානයේ කැඳවුම්කරු රංජන් ජයලාල් මහතාගේ ප්‍රධානත්වයෙන් මෙම විරෝධතාවය සංවිධානය කර තිබුණා. ඉදිරියේදී රටේ ඉන්ධන මිල තීරණය කරන්නේ මිල ස්ථායීකරණ අරමුදල බව බලශක්ති අමාත්‍ය උදේ ගම්මන්පිල මහතා පවසනවා. මින් ඉදිරියට ඉන්ධන මිල තීරණය කිරීමට අමාත්‍යවරුන්ට හැකියාවක් නැති බවද ඔහු පෙන්වා දුන්නා. මිල ස්ථායීකරණ අරමුදල හැදුවත් ජනතාවට ෂණික සහන දෙන්න බැරි බවයි ඇමති ගම්මන්පිල මහතා පවසන්නේ. පසුගිය අමාත්‍ය මණ්ඩල රැස්වීමේදී ඉන්ධන මිල ස්ථායීකරණ අරමුදල පිහිටුවීමටත් අමාත්‍ය මණ්ඩල අනුමැතිය හිමි වුණා. ඉන්ධන මිල ස්ථායීකරණ අරමුදලකින් සිදුවෙන්නේ ලෝක වෙළඳ පොලේ මිල උච්චාවචනයන්ගෙන් ජනතාවට බලපෑමක් ඇති වෙන එක වළක්වලා ඉන්ධන මිල හැකිතාක් දුරට ස්ථාවරව පවත්වා ගැනීම. එතකොට ලෝක වෙළඳ පොලේ ඉන්ධන මිල පහත වැටෙන විට එයි සම්පූර්ණ වාසියම ජනතාවට ලබා නොදී එයි කොටසක් මේ අරමුදලට බැර කරනවා. ඒ වගේම ඉන්ධන මිල ලෝක වෙළඳ පොලේ ඉහළ යන විට එයි බර සම්පූර්ණයෙන්ම ජනතාව මත පටවන්නේ නැතුව හැකිතාක් දුරට මේ අරමුදල විසින් දරා ගන්නවා. ලෝකයේ රටවල් 7ක ක්‍රියාත්මක ඉන්ධන මිල ස්ථායීකරණ අරමුදල් පිළිබඳ ගැඹුරින් අධ්‍යයනය කළා තමයි අපි මේ මිල ස්ථායීකරණ අරමුදල පිහිටවන්න තීරණය කළේ. ඒ අනුව ඉදිරියේදී ඉන්ධන මිල තීරණය කරන්නේ ඉන්ධන මිල ස්ථායීකරණ අරමුදල විසින් මිස අමාත්‍යවරුන් විසින් නොවේ. මාස 8කට වැඩි කාලයක් ගත වෙලා තියෙනවා මෙම අරමුදල සම්බන්ධයෙන් යෝජනාව අමාත්‍ය මණ්ඩලයේ සම්මත කරගන්න. මේ මාස 8 තුල 100%කින් ලෝක වෙළඳ පොලේ කංජ තෙල් මිල ඉහළ ගොස් තිබෙනවා. ඒක නිසා අපිට මේ අරමුදල පිහිටුවාම ජනතාවට ෂණික සහන ලබා දීමේ හැකියාවක් නැහැ. මොකද මේ අරමුදලට අරමුදල් රැස් වෙන්නේ ලෝක වෙළඳ පොලේ මිල පහළ යනකොට. ඒ පහළ යෑමේ වාසියෙන් කොටසක් අරමුදලට බැර කරගෙන. අපිට දැන් අරමුදලේ මුදල් ඇත්තෙත් නැහැ. භාණ්ඩාගාරයෙන් මුදල් දෙන්නෙත් නැහැ. ඒක නිසා අපිට ජනතාවට ෂණික වාසියක් මේ අරමුදල පිහිටුවීමෙන් ලබා දීමේ හැකියාවක් නැහැ. මෙතර ලලිත් ඇතුළත් මුදලි මහතාගේ 85 වන ජන්මදින සැමරුමට අද එක් වූ හිටපු මුදල් අමාත්‍ය රවි කරුණානායක මහතාද මිල ස්ථායීකරණ අරමුදල පිළිබඳව අදහස් පළ කළා. මං හිතන විදිහට නිකරුණේ සූත්‍ර නෙමෙයි අවශ්‍ය වන්නේ මේ රටේ මිලක් වැඩි වුණොත් ඒක කවදාකවත් අඩු වෙන්නේ නැහැ අඩුණාට පසු. වෙනසක් ඇති වෙන්න ඕනේ. නමුත් වෙනස ඇති වෙන්න අවශ්‍ය වන්නේ සුමාන දෙකෙන් දෙකට නෙවෙයි කාලාන්තරය තුළ රටට ආර්ථික ප්‍රශ්නයක් ඇති නොවන විදිහකට සහ පාරිභෝගික ප්‍රශ්නයක් ඇති නොවන විදිහකට. මේ රටේ පෙර දැනුවත්කම තුළින් අපිට පේනවා මිල වැඩි වුණොත් වැඩි වුණා අඩු වුණොත් කවදාකවත් ඒ වාසිය පාරිභෝගික යන්නේ නැහැ. ඉතින් ඒ ප්‍රායෝගික දැනුවත්කම තිබ්බ නිසා තමයි අපේ මාස 30 කාලේ එවැනි සූත්‍රයක් ඇති කරේ නැත්තේ. නමුත් ඒකේ වාසිය සම්පූර්ණයෙන්ම පාරිභෝගිකට ලබා දෙනවා. ගෑස් සිලින්ඩර පිපිරීම අපේ රටේ පාරිභෝගිකයන් තුළ මහත් භීතියක් ජනිත කර තිබෙනවා. ගෑස් සිලින්ඩර නිවසෙන් පිටත තබන්න කියලා ඒ අතර සමහර උපදෙස් දෙනවා. මහල් නිවාසවල ඉන්න පාරිභෝගිකයින්ට ගෑස් සිලින්ඩරය තියන්න තැනක් එතකොට මවන්න වෙනවා. ඒ අතර සමාජ මාධ්‍ය තුළ ගෑස් සිලින්ඩරවල ගෑස් කාන්දුවක් වන බවට විවිධ රූප ප්‍රචාරය වනවා. ඇත්තටම මොකක්ද වෙන්නේ? ගෑස් සිලින්ඩරයක හදිසි කාන්දුවක් හෝ ගින්නක් ඇති වුණොත් කළ යුත්තේ කුමක්ද? මේ සියත අප මේ පිළිබඳව කළ විශේෂ සොයා බැලීමක්. මාසයක් තුල ගෑස් සිලින්ඩර හතරක් පුපුරා ගොස් තිබෙනවා. කොට්ටාව පන්නිපිටිය නිවසක් තුල ඊයේත් ගෑස් සිලින්ඩරයක් පුපුරා ගියා.
අද තවත් ගෑස් සිලින්ඩරයක් නිකවරටේ දීපු පුරා ගොස් තිබෙනවා. සමාජ මාධ්‍ය ඔස්සේ මේ පිළිබඳව අද බරපතල කතාබහක් ඇති වී තිබෙනවා. සමහරුන් පවසන්නේ ගෑස්වල සංයුතිය වෙනස් කර ඇති බවයි. ඒ නිසා සිලින්ඩර පුපුරා යන බවට චෝදනාවක් ලිට්‍රෝ සමාගමට එල්ල වී තිබෙනවා. තවත් සමහර සමාජ මාධ්‍යවල ගෑස් සිලින්ඩර වලින් ගෑස් කාන්දුන ආකාරය ප්‍රචාරය වෙනවා. සබන් පෙන යොදාගෙන පෙන බුබුලු දාන ආකාරයත් ඒ අතර වෙනවා. මේ අතර රජයේ ජේෂ්ඨ සහකාර රසපරීක්ෂකවරයා පැවසුවේ ගෑස් සිලින්ඩර පුපුරා යාමට එහි අඩංගු ගෑස් සංයුතිය හේතු වී නැති බවයි. මේ අතර ලිට්‍රෝ සමාගම පවසන්නේ සිලින්ඩරයට සම්බන්ධ කරන බාල උපකරණ වැරදි භාවිතය ආදී පාරිභෝගික දුර්වලතා නිසා පුපුරා යාම් සිදුවන බවයි. මේ අනුව හදිසියේවත් ගෑස් කාන්දුවක් ඇති වුනොත් කුමක් කළ යුතුද? මේ මාසය තුළ පමණක් ගෑස් පිපිරීම් 4ක් සිදු වුණා. ජනතාවගේ නොසැලකිලිමත්කම සහ අනාරක්ෂිත බව මේකට හේතුව කියලයි ලිට්‍රෝ ගෑස් සමාගම පවසන්නේ. ඒ නිසා සියත අපතීරණය කළා ආරක්ෂිතව කොහොමද ගෑස් සිලින්ඩරයක් භාවිතා කරන්න කියලා ඔබව දැනුවත් කරන්නට. කිසියම් ආකාරයකින් LPG ඒකේ කාන්දු වීමක් සිදු වුණොත් ඒක අපිට දැනගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. කිසියම් අවස්ථාවක පාංගයකින් ලීක් එකක් එහෙම නැත්නම් කාන්දුවක් සිදු වුණොත් අපට ඒක ගඳින් දැනගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ගඳක් තිබෙනවා නම් දිගින් දිගටම ඊයුම් පියුම් කටයුතු කරන්න හොඳ නැහැ. ඒ වගේ අවස්ථාවක වාතාශ්‍රය හොඳින් ලැබෙන විදිහට අපි දොර ජනෙල් ඇරලා තියෙන්න ඕනේ. ඒ වගේම රෙගුලේටරේ වසා දමලා කාන්දුවේ ස්ථානය හරියට හොයාගන්න පුළුවන් නම් මේ සිලින්ඩරේ රෙගුලේටරේ ඉවත් කරලා කොළපාට සේෆ්ටි කැප් එක මේක වසන්ඩ පුළුවන් වහලා එමෙ ස්ථානයෙන් ඉවත් කරලා වාතාශ්‍රය හොඳින් තියෙන ස්ථානයකට ගෙනියන්න ඕනේ. සිලින්ඩරය සහ කුකර් එකක් අපි ස්ථානගත කරනකොට මේ සිලින්ඩරය සිරස් විදිහට තමයි තියෙන්න ඕනේ. සිලින්ඩරේ සම්බන්ධ වෙන හෝස් බටය සහ කුකර් එක පරිම වශයෙන් මීටර 1.5 වගේ දුරක් තමයි තියෙන්න පුළුවන් වෙන්නේ. අනිවාර්යයෙන්ම මේ සිලින්ඩරයට වඩා ඉහළ ස්ථානයක තමයි මේ කුකර් එක තියෙන්න ඕනේ. ඒකට හේතුව තමයි යම් කිසි අවස්ථාවක කුකර් එකේ ගිනි දැල්ලට මේ හෝස් බටය හානියක් වෙන්න පුළුවන්. රාත්‍රී කාලයේදී ඉහුම් පිහුම් කටයුතු අවසන් වුණාට පස්සේ රෙගුලේටර් ස්විචය වසා දමන්න ඕනේ. ඒක තමයි නිවැරදිම ක්‍රමය. අපි මෑතකදී සිදුවෙච්ච අනතුරු අධ්‍යයනයෙන් අපි දැනගත්ත ලැබුණ දෙයක් තමයි LPG කාන්දු වීමට පත් වෙන්නේ බොහෝ අවස්ථාවල සිලින්ඩරයට සම්බන්ධ අනෙකුත් උපාංග වලින්. ඒ අවස්ථාවේදී පරිසරයට මුත වෙන මේ LPG දිගින් දිගටම එකතු වීම නිසා ගිනි ගන්නාසුළු මිශ්‍රණයක් හැදෙනවා. සංයුක්ත පරිසරයක 2/10 අතර ප්‍රතිශතයක LPG එකතු වුණාට පස්සේ ඒක ගිනි ගන්නාසුළු තවත් ප්‍රභවයක් එකතු වුණොත් යම් කිසි ගිනි ගැනීමකට හෝ පිපිරීමකට පත් වෙන්න පුළුවන්. රෙගුලේටර වසර 5කට සැරයක් මේක මාරු කිරීම සහ ඊට සම්බන්ධ වෙන හෝස් බටය වසර 2කට සැරයක් මාරු කිරීම අනිවාර්යයෙන්ම කර යුතු දෙයක්. පුපුරා යන ගෑස් සිලින්ඩර පිළිබඳව අද පාර්ලිමේන්තු මන්ත්‍රී මොජබ රවුමාන් මහතා අදහස් පළ කළා. ඔහු පවසන්නේ ජනතාවට බොරු කියමින් පුපුරන ගෑස් සිලින්ඩර සමග සෙල්ලම් කරන සියලු නිලධාරීන් අත්අඩංගුවට ගත යුතු බවයි. මේ අතර ලෑලි ගෙවල්වල පුපුරන ගෑස් සිලින්ඩර් ගැන පාර්ලිමේන්තු මන්ත්‍රී මදුර විතානගේ මහතාද අදහස් පළ කළා. මේ අපේ ප්‍රදේශවල තියෙන කුඩා නිවාස, ලෑලි නිවාස, ගෑස් ටැංකියයි අනිත් උපකරණයි සියල්ලම එක තැන දීලා. ඒක රජයේ මේවට සම්බන්ධ මූලික බලධාරී ආයතන උනත් නිතරම අර ලිඛිත උපදෙස් දෙන මම දැක්කෝ ගෑස් ටැංකියක් ගන්න කොටත් සාමාන්‍යයෙන් උපදෙස් පත්‍රිකාවක් දෙනවා. මොකද හැමදාම අපි කරන්නේ අර අස්වැ පැනල්ලා ගියාට පස්සේ ස්ථාලේ වාහනක මේ දැන් ලෝකේ අවංකවම දුවන රේස් එක තමයි බලු රේස් එක. මොකද හේතුව මිනිස්සු සම්බන්ධ නැති නිසා. අස්සයාගේ පිටේ දුවන රේස් එක වුණත් මිනිහෙක් සම්බන්ධ නිසා ඒ වගේ නත් හැමදාම වාද විවාද තියෙනවා. නමුත් මම කියන්නේ මිනිස්සු සම්බන්ධ නැහැ හැමදැනම ගැටලුවක් තියෙනවා. ඉතින් ඒක නිසා අපි කියන්නේ මෙන්න මේ වැරදි නිවැරදි කරන්න. මොකද අස්සයා පැනලා ගියාට පස්සේ ස්ථාල වහල වැඩක් නැති නිසා. මේ සංයුතිය වෙනස් කිරීම තුළ විශේෂයෙන්ම ගෑස් කාන්දු වෙලා ගෑස් පිපිරීමේ අවකාශය හා සම්භාවිතාවේ වැඩි වෙලා තිබෙනවා. ඒ වැඩිවීම තුළ අද අපේ ගෙවල් වල තිබෙන ගෑස් ටැංකි කොයි වෙලේ පිපිරෙයිද කියන බය අද අපේ හිත් තුළ තිබෙනවා. එතකොට දැන් ඒක පිපිරුනේ කොහොමද? අද හැම ගෙදරකම ගෑස් පාවිච්චි කරන හැම ගෙදරකම අද අපි බෝම්බයක් තියාගෙන ජීවත් වෙන වගේ තත්ත්වයක් අද මේ ආණ්ඩුව නිර්මාණය කරලා දීලා තියෙනවා. ඒකේ වගකීම ආණ්ඩුව ගන්න ඕනේ. අපි ආණ්ඩුවට කියන විතරක් නෙමෙයි විශේෂයෙන්ම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වහාම මේ ඊයේ පෙරේදා ප්‍රවෘත්ති සාකච්ඡාවල් තියලා ජනතාව මුලා කරපු ජනතාවට බොරුතොරතු පවත්වපු ඒ නිලධාරීන් සියලු දෙනාම අත්අඩංගුවට ගන්න ඕනේ. මැදිරිගිරිය ප්‍රාදේශීය සභාවේ අයවැය නීති විරෝධීව සම්මත කරගත් බව පවසමින් අද එහි උණුසුම්කාරී තත්වයක් ඇති වුණා. ප්‍රාදේශීය සභාවේ සභාපතිවරයාට පොදු පෙරමුණේ ඔහුගේම මන්ත්‍රීවරුන් විරෝධය පළ කළ බවයි වාර්තා වන්නේ.
පොළොන්නරුව දිස්ත්‍රික්කයේ මැදිරිගිරිය ප්‍රාදේශීය සභාව තුල උණුසුම්කාරී තත්ත්වයක් අද ඇති වුණා. ඒ ලබන වසර සඳහා වන අයවැය නීති විරෝධී ලෙස සම්මත කරගත් බවට චෝදනා කරමිනුයි. සභාපතිවරයාට ඔහුගේම පක්ෂය වන පොදු ජන පෙරමුණේ මන්ත්‍රීවරුන් විරෝධය පළ කිරීම කැපී පෙනුණා. රාජ්‍යමාත්‍ය ශෂීන්ද්‍ර රාජපක්ෂ මහතා අද පාර්ලිමේන්තුවේදී පැවසුවා. හරිත කෘෂිකර්මාන්තය පිළිබඳව කාර්යසාධක බලකායේ 14 දිනාගෙන් 8 දිනකම ව්‍යාපාරිකයින් බවයි පාර්ලිමේන්තු මන්ත්‍රී රංජිත් මද්දුම බණ්ඩාර මහතා පවසන්නේ. එක් අයෙකු රූපලාවන්‍ය ව්‍යාපාරිකයෙකු බවද මන්ත්‍රීවරයා පැවසුවා. කථානායකතුමනි, අද උදේ වෙනකොටත් මේ පෙරේදාබුතුමාලා රිවර්ස් කරනවායි කියපු ගැසට් එක රිවර්ස් වෙලා නැහැ. මොකද ප්‍රශ්නේ තියෙන්නේ මේ ගැසට් එක රිවර්ස් කරපු ගමන් අහසින් කඩාපාත් වෙන්නේ අපේ රටේ පෝර කෘමිනාශක වල්නාශක දිරිනාශක. මෙතන ඉඳන් තව කොච්චර කාලයක් යනවද ගමේ කඩේට පෝර මිටි එන්න. ඒ පෞද්ගලික අංශයේ පෝර ටික ගේද්දි ඒගොල්ලන්ගේ ලාභයත් එකතු කරපුවාම ගරු කථානායකතුමනි රුපියල් 10000කට ආසන්න මුදලක් යූරියා මිටියකට යනවායි කියන මතය තමයි තොරතුරු තමයි අපිට දැනගන්න තියෙන්නේ. 2015 TSP පොහොර මෙට්‍රික් ටොන් 1700 ආසන්න ප්‍රමාණයක්. මේක ප්‍රමිතියෙන් තොරයි කියලා අවුරුදු 5ක් මේක ගබඩා කරලා තිබුණා. ප්‍රතිපනාණය කරෙත් නැහැ. හැබැයි ඔබතුමා ආවට පස්සේ ඔබතුමාගේ කාලයක පාවිච්චි කරා. ඔබතුමාලා කතා කරන්නේ නම් අර හක්කේ බුදුරැස් බොග්ගේ දඩමස් වගේ තමයි අපිට පේන්නේ. මේ නැනෝ පොහොර මිලදී ගැනීමෙත් නැනෝ යූරියා මිලදී ගැනීමෙදී තමුන්නාන්සලා සල්ලි යවන්න කාට? මොහන් ටී පෙරේරාගේ. එදාම 18 වෙනිදා විවෘත කරනද ටවුන් හෝල් සාකාවේ මහජන බැංකුවට සල්ලි යවනු කවදාද කරු මන්ත්‍රීතුමනි සප්ලයර්ට නැතුව ඒජන්ට් සල්ලි දෙවන්නේ එතන ලක්ෂ ඩොලර් ලක්ෂ 11කට ආසන මුදල් ප්‍රමාණයක් බැර කරනු මුවන්ටි පෙරරගේ account එකට සල්ලි යවනු එයා 3 ලක්ෂ ගණනක් තමයි මේ වගේ වියදම් වෙන්නේ යාට හැබැයි 8 ලක්ෂයක් එයාගේ account එකේ තියෙනවා බහණ්ඩාගාරයේ සතු ධනේ පුජ්‍යලේකගේ account එකේ තියෙන පුළුවන්ද දැන් තමුන්වහන්සේලා අපේ රටට බහණ්ඩාගාරයේ මුදල් කොච්චරද කියලා කිව්වොත් කියන්න ඕනේ මොකද්ද? ඒකාබද්ධාර මුදල මෙච්චර තියෙනවා. මොහන්ටි පෙරරගේ account එකේ මෙච්චර තියෙනවා. මම දැනගන්න කැමති මොහන්ටි පෙරරගේ account එකට සල්ලි මාරු කරේ මොන account එකකින්ද? එහෙම පුද්ගලික account වලට බහණ්ඩාගාරයේ සල්ලි දාන්න බෑ. පීබී ජයසුන්දර මේ රටේ බහණ්ඩාගාරයේ අයිතිකාරය නෙවෙයි. මතක තියාගන්න. එයා ජනාධිපතිවරයාගේ ලේකම්වරයා විතරයි. මේ ගනුදෙනු පිටපස්සේ ඉන්නේ එයා. මතක තබාගන්න සමහර ඒවා. පවුලකට සල්ලි දෙන එක තමයි පීබීගේ සුදුසුකම. එයා කියන්න මහජන බැංකුවට කතා කරේ නැද්ද කියලා? මේ account එක අරින්න කියලා. දෙපාරක් කතා කරා මතක තබාගන්න. මට ආරංචි විදිහට මහින්දානන්ද අලුත්ගමගේ ගරු මන්ත්‍රී කතා කරලා තියෙනවා දවල් 2යි. නැත්තන් නෑ කියන්නේ. කෘෂිකාර්ය මෑමතුමා හිටියා නම් හොඳයි. මට මතකයි ඩලිසේනාගේ මහත්තයා ආගමති කාලේ එතුමා හෙලිකොප්ටරයෙන් යනකොට විභාගව කියලා ඉලුක් පෙන්නවා ඒ කාලේ. ඒක හැබැයි ඒ ආණ්ඩුව වලින් සහනාධාර ලබා දුන්නා. ඒ දුප්පත් ගොවියට රුපියල් 10000ක් දීලා යූරියා කොට්ටයක් ගන්න බෑ. වෙන තැනකින් කපලා හරි. මේගොල්ලන්ට යම්කිසි අඩු මුදලකට ඒ දුන්නොනම් මං හිතන්නේ මේ වගේ වැඩි ප්‍රමාණයක් යොදන්නේ නැහැ එහෙනම්. මං කියනවා මේවා සැලකිල්ලට ගන්න. අපි මහින්දානන්ද මහත්මයාම කට උල් කරගෙන දෙනවා මිනිසුන්ට බඩ බොක්කටම වැදින්නේ. බොක්කම වැදින්නේ කියලා සමහර විට එයාටත් වැදගෙන වෙනවා. අපි වැරදි තීරණ ගත්තොත් අරමුණ හොඳ වුණත් එය ඛේද වාචකයකින් අවසන් වෙන්න පුළුවන්. මහින්දානන්ද ඇමතිතුමාට ලොකු විවේචන තියෙනවා. ඔබතුමා ඒ ජනාධිපතිතුමා දීපු සංකල්පය කොහොම හරි කරන්න මහන්සි ගත්තා. ඒකට මම ඔබතුමාට අනේක වාරයක් පිස්සුදිවන්තන ගුටි ගන්න වෙනවා. හැබැයි ගුටි කාලා අපි මැරෙන්න ඕනේ නැහැ. අරමුණ ජයග්‍රහණය කරන්න. අපි මේ උතුම් කාර්යය මේ මහ පොළවේ පිහිටවන්න යලිත් අපේ ස්වභාවික කෘෂිකර්මාන්ත උරුමය කරග දෙන්න සියලුම සැලසුම් සකස් කරලා ඉවරයි. ඒ සඳහා ආනායනය කළ කාබනික පොහොර නැව දැනට දින 70කටත් වැඩිය මහ මොහොතේ දුකේදීත් සැපේදීත් අපිත් එක්ක හිටපු අපේ මිත්‍රයා අපේ සහෝදරයා ඒ චීන රාජ්‍ය අද අපිත් එක්ක විරසක වෙලා මොන තීරණයක් ගත්තත් අපේ රටවල් දෙක අතර සමගිය තවදුරටත් ආරක්ෂා කරන්න අවශ්‍යයි. ඉතාම වැදගත් මේ රටේ ගොවියන්ට ලබා දෙන නැනෝ නයිට්‍රජන් සඳහා ඇතිකලේ තෙවෙනි අර්බුදය. ඒකෙන් අපි තවම
මම සල්ලි දීලා තියෙන්නේ ලක්ෂයකට විතර. නමුත් හිතාමතා මේ අරුබුදය ඇති කරලා බොරු සංඛ්‍යාලේඛන ඉදිරිපත් කරලා නොකල හොරකමක් ගැන බොරුවට අපිට චෝදනා කරනවා. තමුන්නාසල දාලා තිනවා හරිත කෘෂිකර්ම පිළිබඳ කාර්ක සාධන බලපාය. මේ බලකාය 14 දිනකින් 8 දිනක් ඉන්න ව්‍යාපාරිකු. මේවට දාන්න ඕන කෘෂි විශේෂඥයෝ. මේ 8 දිනාම එක්කෙනෙක් හෝටල්කාරෙක්, තව එක්කෙනෙක් ඉන්නවා රූපලාවන්‍ය නිෂ්පාදන කරන එක්කෙනෙක්, තව ඉන්නවා කෘෂි පෝර නිෂ්පාදන කියලා තව 6 දිනක් ඉන්නවා. මහනේ මෙහෙමද රටක් හදන්නේ? දැන් ශෂින්ද්‍ර රාජපක්ෂ මහත්මයා කියන අපේ ඇමතුමා මේ ගොවියන්ට මේ අඩු වෙන අස්වැන්නට සල්ලි දෙනවා කියලා. මුදල් ඇමතිතුමාම මෙතන ඇවිල්ලා කියනවා මේ අයවැය විතරයි ආයි අත්‍රේ කැස්සෙමින් තුනේ පරිපූර්ණ කැස්සෙමින් තුනේ. මොකද්ද මේ කතාවේ තේරුම? අපි පිළිගන්නේ මුදල් ඇමතුමා කියන්නේ. එතුමානේ සල්ලි වෙන් කරන්නේ. එහෙමනම් මේ ගොවියන්ට ලමුන්නාස බොරුවක් කියන්නේ. පස දන්නේ නැති පොහොර හඳුනන්නේ නැති පුද්ගලයන් නිසා කෘෂිකාර්මික අර්බුදයක් ඇති වුණු බව රාජ්‍ය අමාත්‍ය විදුර වික්‍රමනායක මහතා පවසනවා. ඩොලර් නැති නිසා පොහොර අර්බුදයක් ඇති වූ බව සමන්ත විද්‍යාරත්න මහතා පවසනවා. මේ පොහොර පිළිබඳ ඇසුණු කතා. සමහර තීන්දු తీරණ අපි ගන්නවා. ඒවා ගන්නේ මහජනතාවගේ ප්‍රතිලාභයේ මිසක ජනාධිපතිතුමාට එකෙන් හම්බ වෙන දෙයක් නෙවෙයිනේ. එතුමා මේ රටේ මිනිස්සුන්ගේ සෞඛ්‍ය පිළිබඳව හිතලා තමයි මේ ප්‍රශ්නේ අරන් තියෙන්නේ. මිනිස්සුන්ගේ කරුණු පිළිබඳව සලකලා බලලා එකෙන් අදහස් කරන්නේ එතුමා මිනිස්සුන්ට ඇහුම්කන් දෙන නායකයෙක් කියලානේ. නොබිලේ පොහොර දෙනවා කියලා ආපු ආණ්ඩුවක්. නොබිලේ පොහොර දෙනවා කියලා ජනාධිපතිවරයා පොරොන්දු වුණු ජනාධිපතිවරයා මොකද මේ කරලා තියෙන්නේ? තනිකර මේ පොහොර ක්‍රියාවලියෙන් අපි කාබනික පොහොර වලට විතරයි උදව් කරන්නේ කියලා මේකෙන් අයින් වෙලා තියෙන්නේ. ඒක තමයි මේක නාට්‍යයක් කියලා කිව්වේ. මේ නාට්‍ය අවසාන ප්‍රතිඵලය තමයි මේ පොහොර සහනාධාරයෙන් එහෙම නැත්නම් පොහොර ගෙන්වීමෙන් ආණ්ඩුව ඉවත් වුණා. මේ උපදේශ දෙන අය එක්ක කෘෂිකර්මය ගැන දන්නේ නැහැ. ගොවිතැන ගැන දන්නේ නැහැ. ගොවියව හඳුනන්නේ නැහැ. එක පාරටම රසායනික පොහොර වලින් සහ රසායනික පලිබෝධ නාශක වලින් මාරු වෙන්න බැරි වෙයි. මේක තේරුම් ගන්න නැහැ. අපේ රටේ කෘෂිකර්මය තේරුම් ගත්තේ නැති අයනේ මේ කරන්නේ. දැන් රසායනික පොහොර ගෙන්වීමේදී පාලන මිල ඉවත් කරලා තමන්ගේ ගජමිදුරන්ට දැන් මේක ගෙන්නන්න අවසර දීලා තිනවා ආණ්ඩුව. මේ පවතින මිල තව තෙගුණ තෙගුණ වෙනවා. ජනතාව දැන් වැටෙන්න ඕන තැනට වැටලා ඉවරයි. අද ටිකෙන් ටික මේ රාජපක්ෂ ආණ්ඩුව මේ ගොවිතැන මරලා මරලා දාලා ඉවරයි. අපි හදාගෙන කාපු රටක් නෙවෙයිනේ වැඩි හරියක් ඉල්ලන් කාපු රටක්. ණයට කාපු රටක්. විකුණන් කාපු රටක් මේ රටේ හැදුවේ. 5000කොල 10000කොල අච්චු ගැහුවට ඩොලර් අච්චු ගහන්න ලංකාවේ ආණ්ඩුවට පුළුවන් කමක් නැහැ, අවසරයක් නැහැ. ඒක පිළිගන්නේ නැහැ. පොහොර කියන එක බරපතල එකක් නේ, ලොකු එකක් නේ. පොහොර කියන එක නැවැත්තුවා ඇත්ත ඩොලර් හිඟයක් තියෙන නිසා. මෙරට සිටි කෘතහස්ත දේශපාලඥයෙකු වූ ලලිත් ඇතුළත් මුදලි මහතාගේ 85 වන ජන්මදිනය අදට යෙදී තිබුණා. කොළඹ රාජකීය මාවතේ පිහිටි ලලිත් ඇතුළත් මුදලි පිළිරුවට පුෂ්පෝපහාර දැක්වීම අද පෙරවරුවේ සිදු කෙරුණා. 1977 දී රත්මලාන අසුන ජය ගනිමින් ලලිත් ඇතුළත් මුදලි මහතා පාර්ලිමේන්තුවට පිවිසියා. 1993 අප්‍රේල් 23 වනදා කිරුළපනදී ඝාතනයට ලක්වන තෙක් ඔහු අතින් ඉටු වූ කාර්යභාරය අතිවිශාලයි. බෙලඳ ඇමති ධුරය, වරාය හා නාවික අමාත්‍ය ධුරය, ආරක්ෂක අමාත්‍ය ධුරය ඇතුළු වගකීම් රැසක් දැරූ ඇතුළත් මුදලි මහතා මෙරට දේශපාලන විප්ලවයකට මුල පිරුවායකු බව අවිවාදාත්මකයි. තමා පණමෙන් ආදරය කළ එක්සත් ජාතික පක්ෂයෙන් වෙන්ව නව දේශපාලන රැල්ලක් බිහි කිරීමට තරම් ඇතුළත් මුදලි මහතා අභීත දේශපාලඥයෙක් වූවා. ඇතුළත් මුදලි මහතාගේ පුෂ්පෝපහාර දැක්වීමට විශාල පිරිසක් එක්ව සිටියා. හිටපු අමාත්‍ය මංගල සමරවීර මහතාගේ භෂ්මාවශේෂ අද ඔහුගේ උපන් භූමියෙහි තැන්පත් කරනු ලැබුවා. ඒ මාතර ප්‍රදේශයේදී මංගල සමරවීර මහතා මෙරට සිටි කෘතහස්ත දේශපාලනඥයෙක්. සෑම විටම දේශපාලනය තුළ ඔහුගේ අභීත බව කැපී පෙනුණා. කොවිඩ් රෝගයට ගොදුරුව ජීවිතයට සමුදුන් මංගල සමරවීර මහතාගේ භෂ්මාවශේෂ ඔහුගේ උපන් භූමිය වෙත රැගෙන ගියා. මෙතර අද පස්වරුවේ මාතර පොදු සුසාන භූමිය තුළ ඔහුගේ භෂ්මාවශේෂ තැන්පත් කෙරුණා. සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශය අවසන්. ඔබට සුවදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න.
අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.